Yo. උඹ මචං උඹ මචං කිම්බෝ. කවුද මේ මල්ලයා? මල්ලේ මල්ලේ ආගනින් පුත්තෝ ආගනින් කට පියාගෙන. නසරණි කොල්ලෝ ඩිස් එක ගත්තෝ කන් අඩි පැලෙන්න දෙන්නේ හුත්තෝ සක්කඩ පපඩම් විසකුරු කැරියෝ දැන්වත් හිතපන් මෝඩම පකයෝ තෝ හිතුවද බෝඩරේ නරියෝ රඟන්නේ කොතනද කියලා ගෙම්බෝ තොට ළඟ තොරණෙත් තෝ වගේ මැස්සෝ කර වෙලා වැටෙනවා පීචිලා මැස්සෝ කොච්චර උඩ ගියත් තොපි වගේ කපුටෝ කට හිඳ නැහෙන්නේ පරගති ඉබ්බෝ තනි කළු සැමදා වඳින්නේ භක්ති තොපි වගේ නෙවෙයි අපි රටක් වටි තැන තැන කියවන් යන හැල ගෙම්බෝ දැන්වත් හැදියන් පිත්තල ගෝනෝ අපෙන්ම කාලා අපිට කහින උන් එන්නේ ඔළුවට අත හෝදන්න. රන්දික චන්දික ඔබනව තොගේ පුකේ හොරණ බෝඩරේ කොතනද එතන ආවත් එන්නේ බයටම එල්ලි ඉගෙන ගනින් හොඳ සංවර ගති ගැන හින්ද වෙන්න එපා අනේ චීත ගති කොළු ගති දැන් නැත අනේ සමනල් ගති. කට තිබුණු පල්ලියට තොපි කියවන්න හැටි දැන ගනින් ඔබ නව අනේ ලංකට කටේ ස්ලැප් එක කොතනද අනේ උඹලගේ නැටි කෙලින් එන්නේ නෑ නේ වන්දයිද තොපි කෙලම් කිය කිය තොපි කොටවන හැටි අරගෙන යයි තොපි නිරයට ඇදී.